ඔයාලා දැන් දන්නවා law of attraction ගැන ඉගෙන ගන්න යන මේ දැවැන්ත ගමනේ අපි තාම ඉන්නේ මේ පළවෙනි අදියරේ. ඒ කියන්නේ අපේ phase 1 එකේ. ඇත්තටම අපි දැන් මේ අපේ phase 1 එකේ අවසානයේට තමයි ළඟා වෙලා ඉන්නේ. අපි phase 1 එකෙන් කරේ මේ දැවැන්ත ගමන යන්න අවශ්‍ය වෙන විදිහට අපේ මනස හදාගෙන මේ ගමනට ශක්තිමත් අත්විවරමක් දාගත්ත එක. ඉතින් මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා වැඩි දෙනෙක් මේ වෙනකන් මම කියලා දුන්න સિદ્ધාන්ත හරියට තේරුම් අරගෙන ප්‍රායෝගික අභ්‍යාස ඒ විදිහටම කරලා හොඳ මානසික මට්ටමක ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඒක ගොඩක් දෙනෙක් මට දාන කමෙන්ට්ස් වලිනුත් මට පැහැදිලි වෙනවා. ඉතින් ඒ ගැන මගේ හිතේ තියෙන්නේ ඇත්තටම ලොකු සතුටක්. මම ගිය සතියේ පොරොන්දුනා වගේ අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මෙච්චර කල් අපි ඉගෙනගත්ත දේවල් සම්බන්ධයෙන් ඔයාලගේ හිතේ ඇති වෙලා තියෙන ගැටලු වලට සරල සහ ප්‍රායෝගික විසඳුම් ලබා දීලා ඔයාලට දාලා තියෙන මේ ෆවුන්ඩේෂන් එක තවත් ශක්තිමත් කරන්න. ඉතින් ඔයාලා ඉදිරිපත් කරලා තියෙන මේ එක සමාන ප්‍රශ්න වලට පොදුවේ පිළිතුරු දීලා වෙනස් ප්‍රශ්න වලට තනිතනයම උත්තර දෙන්න මම අදහස් කරා. එහෙනම් දැන් අපි යමු ඔයාලා ඉදිරිපත් කරු ප්‍රශ්න මොනවද කියලා බලන්න. ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි මේ අභ්‍යාස හරි භාවනා හරි කරද්දී වෙනදටත් වැඩිය හිත එක එක තැන්වල දුවනවා කියන එක. වෙන සිතුවිලි ගොඩක් එනවා. සමහර වෙලාවට කම්මැලිකමකුත් දැනෙනවා. ඒකට මොකද කරන්න කියලා මගෙන් අහලා තියෙනවා. මේ ප්‍රශ්නේදී ඔයාලා මෙන්න මේ දේ හොඳට තේරුම් ගන්න ඕන. අවුරුදු ගාණක් තිස්සේ ඔයාලගේ යටිහිත පුරුදු වෙලා තියෙන්නේ එක විදිහක පැරණි රටාවකට. දැන් ඔයා ඒකට අලුත් ධනාත්මක රටාවක් පුරුදු කරන්න හදද්දී ඔයාගේ මනසට අනිවාර්යයෙන්ම ඒක ප්‍රතිරෝධයක් වෙනවා. එහෙම නැත්නම් ඔයාගේ මනස ඒකට විරුද්ධතාවයක් දක්වන එක ඒක ඊටම සාමාන්‍ය දෙයක්. හැබැයි ඔයා මෙතනදී සතුටු වෙන්න කාරණාවක් තියෙනවා. කලින් ඔයාට ඔයාගේ හිත එහෙම දුවනවා කියලා දැනිලා තියෙනවද? නෑ නේද? කලිනුත් ඔයාගේ හිත මේ වගේම එහෙම දුවනවා. හැබැයි ඔයා ඒ ගැන දන්නේවත් නෑ. ඒ වුණාට දැන් ඔයා දන්නවා ඔයාගේ හිත එහෙම දුවනවා කියලා. ඒ తত্ত্বය ඔයා කලින් හිටියට වැඩිය ලබාගත්ත දැනුවත්භාවය. ඒ කියන්නේ දැන් ඔයා හිටියට වැඩිය එක පියවරක් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඒක නිසා දැන් ඔයා මේ මාර්ගයට වැටිලා තියෙන්නේ කියලා හිතලා සතුටු වෙන්න ඕනේ. මේ හිත ඒකාග්‍ර කරගන්නවා කියන එක දවසකින් දෙකකින් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒකට ඔයාට නිරන්තර පුහුණුව අවශ්‍ය වෙනවා. ඒක හරියට ඔයා ගේම් එකකට ප්‍රැක්ටිස් කරනවා වගේ. ඔයා මොකක් හරි ක්‍රීඩාවක් පුහුණු වෙනවා නම් ඒකේ කුසලතාවය වර්ධනය කරගන්න නිරන්තර පුහුණුව අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ මනසත්. ඒක මම තවත් උදාහරණයකින් පැහැදිලි කරන්නම්. ඔයාලා දැකලා තියෙනව නේද? තනකොළ පිට්ටනිය උඩින් අඩිපාරවල් හැදිලා තියෙනවා. ඒ තනකොළ පිට්ටනිය උඩින් දවසක් දෙකක් කවුරු හරි ගමන් කරාට අඩිපාරක් හැදෙනවද? නෑනේ නේද? ඒ එකම මාර්ගයේ එක දිගටම කාලයක් තිස්සේ ගමන් කරනකොට තමයි මේ අඩිපාර හැදෙන්නේ. භාවනාවත් හරියට අන්න ඒ වගේ. එහෙනම් දැන් අපි අපේ හිත මෙහෙ දුවද්දී මොකද්ද කරන්න ඕන? මුලින්ම හිත මෙහෙ දුවන එක ගැන කේන්ති ගන්න එපා. අනේ මට මේක කරන්න බෑ කියලා අතහැරලා දාන්නත් එපා. ඔයාගේ හිත කොහේ හරි ගියා කියලා තේරුණ ගමන් කලබල වෙන්නේ නැතුව හරි දැන් මගේ හිත වෙන තැනකට ගිහිල්ලා තියෙනවා. දැන් මම ආයෙත් මගේ අරමුණට එනවා කියලා සංසුන්ව හිත ආයෙත් ඒ අරමුණට ගන්න. හිත දුවන එක ගැන පොර බදන්න යන්න එපා. අනිත් එක තමයි මේ ක්‍රියාකාරකම් ස්ට්‍රෙස් එකේ කරන්න එපා. ආතතියෙන් කරන්න එපා. මේවා ඔළුවට ලොකු බරක් කරගන්නත් එපා. අයියෝ ඊයේ පාඩම මට මිස් වුණානේ. එටත් මට මේක කරගන්න බැරි වෙනවනේ. දැන් මොකද කරන්නේ කියලා දුක් වෙන්න එපා. ඒවා පුළුවන් විදිහට කරන්න. ඔයා පුළුවන් තරම් උත්සාහ කරන්න ඔයාගේ කාලය කළමනාකරණය කරගන්න. ගොඩක් වෙලාවට මේ භාවනාවකට දවසකට විනාඩි 15ක් විතර කාලයක් තමයි වෙන් කරන්න වෙන්නේ. ඉතින් ඔයාගේ උනන්දුව තියෙනවා නම් ඔයාට අනිවාර්යෙන් ඒ කාලේ හොයාගන්න පුළුවන්කම ලැබෙනවා. එහෙමත් බැරිම නම් ඒක ස්කිප් කරලා දාන්න. ඊළඟ පාඩමේ ඉඳන් පටන් ගන්න. මොකද ඔයාට මේක එකවතාවක් දෙවතාවක් කරන්න බැරුණා කියලා අවුරුද්දට නඩු දාන්න හිමෙන්නේ නැහැනේ. ඒක නිසා ස්ට්‍රෙස් වෙන්න යන්න එපා. අනිත් එක තමයි මේ භාවනාවල් විනාඩි 15ක් කරන්න අමාරු නම් මුලින්ම විනාඩි 5ක් කරන්න. ඊට පස්සේ ටික ටික කාලය වැඩි කරන්න පුළුවන්. මම මේ කරන්නේ මගේ මුළු ජීවිතේම වෙනස් කරන ලස්සන ආයෝජනයක් කියන හැඟීමෙන් හිතේ සතුටින් මේ දේවල් කරන්න. ඔයාට මේකේ නියම වටිනාකම තේරුණ දවසට
ඔයාට ඔයාගේ නැති වෙලාවල් කොහෙන් හරි හම්බෙනවා. ඔයාගේ කම්මැලිකම් අතුරුදහන් වෙලා යනවා. හරි, ඊළඟට ගොඩක් දෙනෙකුට තියෙන ඊටාම සංවේදී ප්‍රශ්නයක් තමයි මම ධනාත්මකව ඉන්න හැදුවට වටපිටාවේ ඉන්න අය ධනාත්මක නැත්තම් මගේ හිතත් ඍණාත්මක වෙනවා කියන ප්‍රශ්නේ. මේක ගොඩක් වෙලාවට ඔයාගේ ගෙදර පරිසරය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ රැකියා ස්ථානය වෙන්න පුළුවන්. මම මේ ගැන මගේ මුල් වීඩියෝස් වලිනුත් ඔයාලට කෙටියෙන් කියලා දීලා තියෙනවා. මේකට ඉතින් මූලිකම හේතුව තමයි මම ඔයාලට කලිනුත් කියලා ඇති මෙයාලා වැරදි විදිහට පොඩි කාලේ ඉඳන් ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන්නේ. ඒක නිසා මේ වගේ පුද්ගලයන් ළඟ නිතරම තියෙන්නේ ඍණාත්මක හැඟීම්, ඍණාත්මක සිතුවිලි සහ ඍණාත්මක ක්‍රියාකාරකම්. ඉතින් මේ law of attraction කියන එක එයාලට පේන්නේ ඍණාත්මක දෙයක් විදිහට. මේවා එයාලට කියලා තේරුම් කරන්නත් බෑ. කියලා වැඩකුත් නැහැ. ඉතින් එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? කරන්න පුළුවන් හොඳම දේ තමයි පුළුවන් තරම් එයාලගෙන් ඈත් වෙලා ඉන්න එක. මොකද අපි හරි අවධානයෙන් මේ ගැන හිටියේ නැත්නම් ඇත්තටම එයාලගේ තියෙන ඒ ඍණාත්මක කිරණ අපේ ඇඟටත් එනවා. එයාලගෙන් ඈත් වෙලා ඉන්න එක ප්‍රායෝගිකව කරන්න අමාරු නම් උදාහරණයක් විදිහට ඔයාලා ළඟින්ම ඉන්න අය නම් පවුලේ උදවිය නම් එයාලව වෙනස් කරන්නත් අමාරු නම් කරන්න තියෙන හොඳම දේ තමයි ඔයා නිහඬව ඉන්න එක. එයාලගේ තියෙන ඍණාත්මක අදහස් වලට, වචන වලට ඔයාගේ හිත ඇතුළට එන්න ඉඩ තියන්න එපා. ඔයාගේ හිත ටික ටික දියුණු කරද්දී ඒ වගේ අය ඍණාත්මක දෙයක් කියද්දී ඔයාට තේරෙන්න ගන්නවා. දැන් මෙයා මේ කියන්නේ ඍණාත්මක දෙයක් කියලා ඔයාට වැටහෙන්න ගන්නවා. ඒ වගේ වෙලාවල් වලදී එයාලට සාමාන්‍ය විදිහට ප්‍රතිචාර දක්වන්න. ඒවට විරුද්ධ වෙන්න, ඒවත් එක්ක ගැටෙන්න යන්න එපා. ඒත් ඔයාගේ හිත දන්නවා දැන් මෙයා මේ කියන්නේ නෙගටිව් දෙයක් කියන එක. ඒ වගේ වෙලාවට ඔයාගේ හිතින් ඔයාටම hina වෙලා ඔයා හිතන්න මෙයා දැන් මේ කියන්නේ නෙගටිව් දේවල්. මෙයාලට මේවා කියලා තේරුම් කරන්නත් බෑ. ඒකට ඉතින් මම මොනව කරන්නද? අනේ පව කියලා ඔයාගේ හිත තවත් ශක්තිමත් කරගන්න. ඊළඟට අහලා තිබ්බා හිතේ තරහවල් වගේ දේවල් අඩුම කරගන්න ක්‍රමයක් කියන්න කියලා. ඇත්තටම ඔයාට මේ තරහ කියන්නේ නිකම්ම මේ උඩින් එන දෙයක් නෙවෙයි. ඒක ඔයාගේ යටිහිතේ තියෙන ඍණාත්මක හැඟීම් වල ප්‍රතිඵලයක්. ඒ කියන්නේ ඔයාගේ යටිහිත ඇතුලේ හැංගිලා තියෙන දුක, බය, කනස්සල්ල, පීඩනය, සැකය, අවිනිශ්චිතභාවය, ඒ වගේම තමයි වින්දිත මානසිකත්වයේ කියන දේවල් තමයි ඔය තරහ විදියට එළියට එන්නේ. එතකොට ඉතින් ඔයාට නිතරම හිතනවා ඔයා තමයි හරි අනිත් හැමෝම වැරදි කියලා. මම අපේ මේ ගමනේ මුලින් ඉඳන්ම ඔයාලට ඕක කියලා දෙන්න උත්සාහ කරනවා. මේ හැම දෙයකටම මුල අපි හිතන විදිහේ වැරද්දක්. ඔයා හොඳට තේරුම් ගන්න ඕන දෙයක් තමයි මේ තරහව කියන්නේ අනුන්ට කරන හානියට වඩා තමන් විසින් තමන්ම විනාශ කරගන්න ප්‍රබල ඍණාත්මක ශක්තියක් කියන එක. ඔයා තරහ ගන්න හැම වෙලාවකම සිද්ධ වෙන්නේ ඔයාගේ මානසික වගේම ශාරීරික ශක්තියත් ගොඩක් පහළ මට්ටමකට වැටෙන එක. හැබැයි මේ භාවනා අභ්‍යාස නොකඩවාම ඉදිරියට කරගෙන යද්දී මේ ඍණාත්මක తත්වය ටිකින් ටික ඔයාලගෙන් මග ඇරිලා යනවා. අපේ මේ වැඩසටහනත් එක්ක මුලින්දම්ම සම්බන්ධ වුණ ගොඩ දෙනෙක් මාව මේ ගැන දැනුවත් කරලා තියෙනවා. මේ අභ්‍යාස වලින් පස්සේ තමුන්ගේ මානසික සුවතාවය සහ සංසුන් බව ගොඩක්ම දියුණුනා කියලා එයාලා කියලා තියෙනවා. ඉතින් ඒ ගැන අහනකොටත් මගේ හිතටත් ලොකු සතුටක් දැනෙනවා. මම මේ ගන්න උත්සාහයේ ප්‍රතිඵල තියෙනව නේද කියලා මට ඇත්තටම හිතෙනවා. ඉතින් ඔයත් මේ නිතරම තරහ යන කෙනෙක් නම් දැන් මේ ගැන වැඩි කලබල වෙන්න එපා. දිගටම මේ අභ්‍යාස කරගෙන යන්න ඔයාගේ ඒ ඍණාත්මක දහස් ටිකින් ටික අඩු වෙලා යන්න පටන් ගන්නවා. ඊළඟට අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි හීන කීපයක් තිබ්බොත් මොකද්ද කරන්න කියලා. ඒ වගේම තමයි තමුන්ගේ ළමයින් වෙනුවෙන් දෙමව්පියන්ට මේක කරන්න පුළුවන්ද කියලාත් අහලා තිබ්බා. ඔයාට හීන කීපයක් තියෙනවා නම් ඒවා ඔයාට වැදගත් වෙන අනුපිළිවෙලට පෙළගස්සන්න. දැනට ඔයාට වඩාත්ම වැදගත් ප්‍රධානම අරමුණ මොකක්ද කියලා ඔයා තීරණය කරන්න ඕන. මුලින්ම ඔයාගේ ප්‍රධාන අරමුණ වෙනුවෙන් ඔයාගේ මුළු අවධානයම යොදන්න අවශ්‍ය වෙනවා. මම The Master Key System කියන පොත ගැන කියලා දෙන ෂෝට් වීඩියෝස් වලිනුත් ඔයාලට මේ ගැන පැහැදිලිව කියලා දීලා තියෙනවා. මම මේ ගැන කියන්න ලේස කිරණයක්, කාචයක් වගේ උදාහරණ පාවිච්චි කරලා ඔයාලට මේ ගැන පැහැදිලි කරලා දීලා තියෙනවා.
ඉතින් ඒ වීඩියෝසුත් නැවත බලන්න කියලා මම ඔයාලට මතක් කරනවා. අනිවාර්යයෙන්ම දෙමව්පියන්ට තමුන්ගේ දරුවන්ගේ අනාගතය සෞඛ්‍ය වෙනුවෙන් ආදරයෙන් මේ අභ්‍යාස කරන්න පුළුවන්. ඔයාලගේ හදවතින් නිකුත් වෙන මේ අවංක ආදරයේ ශක්තිය දරුවන්ට ලොකු ආශිර්වාදයක් වෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි මම ආසම කරන ජොබ් එකට මට වැඩි සුදුසුකම් තියන අය ඉන්න නිසා මට ඒ ගැන බයයි. මට වඩා සුදුසුකම් තියන අය ඉන්නවා. ඒක නිසා මට ලැබෙන එකක් නෑ කියලා හිතද්දිම ඔයා විශ්වයට යවන්නේ මම දැනටමත් අසමත් කියන ඍණාත්මක ভাইබ්‍රේෂන් එක. ඔයා හොඳට තේරුම් ගන්න ඒ ජොබ් එකට අවශ්‍ය සුදුසුකම් තියෙනවද නැද්ද කියලා තීරණය කරන්නේ ඔයා නෙවෙයි. ඒ සඳහා පත් කරලා ඉන්න පරීක්ෂණ මණ්ඩලය. ඉතින් ඒ පරීක්ෂණ මණ්ඩලය ඉස්සරහට යන්න කලින් ඔයා ඔයාගේ පරීක්ෂණයෙන් සමත් වෙලා ඉන්න ඕන. මතක තියාගන්න මේ විශ්වයේ සම්පත් අසීමිතයි. ඔයාට හිමි දේ, ඔයාගේ ভাইබ්‍රේෂන් එකට ගැලපෙන දේ වෙන කාටවත් උදුර ගන්න බෑ. ඔයාට මේ තරඟේ තියෙන්නේ අනිත් අය එක්ක නෙවෙයි. ඔයාගේ හිත ඇතුලේ තියෙන සැකේ එක්කමයි. තව කෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි මම හොඳට මුදල් හම්බ කරනවා. හැබැයි ඒ මුදල් මගේ ළඟට එන්න ප්‍රමාද වෙනවා. ඒකට හේතුව මොකක්ද? මේකෙදි මම කියන්න ඕන ඔයා මුලින්ම සතුටු වෙන්න ඕන ඔයා හොඳට මුදල් හම්බ කරන එක ගැන. ප්‍රමාද වෙලා හරි ඔයා ළඟට මුදල් එනවා. ඔයාට තියෙන දෙයට සතුටු වෙන්න බැරි නම් විශ්වයේ කවදාවත් ඔයාට අලුතින් දේවල් දෙන්නේ නැහැ. මුදල් ප්‍රමාද වෙන්නේ කෝ තාම නැහෙනේ. කෝ තාම ආවේ නැහෙනේ කියලා ඔයාගේ හිස් බව සහ ඉවසිලිවන්ත නැතිකම කියන ভাইබ්‍රේෂන් විශ්වයට නිකුත් කරන නිසා. මට නිවැරදි වෙලාවට මුදල් ලැබෙනවා කියන විශ්වාසයෙන් සහ මට මෙච්චර කල් මුදල් ලැබුණට ස්තුතියි කියන කෘතවේදී මානසිකත්වයෙන් ඉන්න. එතකොට ඒ ප්‍රමාදය නැති වෙලා යාවි. අවසාන ප්‍රශ්න විදිහට මං කලින් ඔයාලට ගෙන ආපු ටයිම් බෆර් එහෙම නැත්නම් කාලය කියන්නේ මායාවක් කියන වීඩියෝ එක සම්බන්ධයෙන් ඇති වෙලා තියෙන ගැටලුවකට මම පිළිතුරු දෙන්නම්. මගෙන් අහපු ප්‍රශ්නේ තමයි පොසිටිව් දේවල් වලට වඩා ඉක්මනින් නෙගටිව් දේවල් ලබලා දෙනවද? අපි නිතරම පොසිටිව් දේවල් හිත හිටියත් අතරින් පතර නෙගටිව් දේවල් ආවොත් මොකද වෙන්නේ කියන ප්‍රශ්නේ තමයි අහලා තිබ්බේ. මුලින්ම කියන්න ඕන විශ්වයේ ඍණාත්මක දේවල් ඉක්මනට ලබලා දෙනව නෙවෙයි. අපේ මනුස්ස මනස හැදිලා තියෙන්නේ බය සැක කියන ඍණාත්මක දේවල් තදින්ම ග්‍රහණය කරගන්න. ඒක නිසා නෙගටිව් සිතුවිලි වල තියෙන හැඟීම් බර බව එහෙම නැත්නම් ඉමෝෂන් එක ගොඩක්ම ප්‍රබලයි. අපිට ඇත්තටම ධනාත්මකව ඉන්න ගොඩක් වීරිය කරන්න ඕන. හැබැයි ඍණාත්මක දේවල් කිසිම ආයාසයක් නැතුව ඔයාගේ මනසට එනවා. ඒක ස්වභාවිකයි. ඒක හරියට මෙන්න මේ වගේ. ඔයාට ඔයාගේ වත්තේ මල් වවන්න ඕන නම් ඒකට ලොකු එෆර්ට් එකක් දාන්න ඕන. ඔයා ඔයාගේ වත්තේ පස හදන්න ඕන. ඒකට පොහොර දාන්න ඕන. හොඳ මල් පැල තෝරන්න ඕන. ඒවා හිටෙව්වට පස්සේ වතුර දාන්න ඕන. ඒවා බලා ගන්න ඕන. මෙන්න මේ වගේ එෆර්ට් එකක් ඔයා ඔයාගේ වත්තේ මල් හදන්න දාන්න ඕන. හැබැයි ඔයා මොනවත් නොකර නිකන් හිටියොත් මොකද වෙන්නේ? ඔයාට ඔයාගේ වත්තේ වල් පැල හදන්න උත්සාහයක් ගන්න ඕනද? නෑනේ නේද? ඒවා ඉබේටම හැදිලා ඊටාම කෙටි කාලෙකින් මුළු වත්තම වහගන්නවා. අපේ මනසත් හරියට අන්න ඒ වගේ උයනක් තමයි. ධනාත්මක සිතුවිලි කියන්නේ අපි මේ මහන්සි වෙලා හදන ලස්සන මල් පැලවලට. හැබැයි අපි කිසිම දෙයක් නොකර නිකන් හිටියොත් ඍණාත්මක සිතුවිලි කියන වල් පැල ඇටි නිකම්ම පැලවෙලා මුළු මනසම වහගන්නවා. ඒ නිසා ඔයාගේ මනස කියන උයන නිතරම පිරිසිදු කරලා ධනාත්මක සිතුවිලි කියන මල් පැලවවන්න අපි පොඩි උත්සාහයක් ගන්නම ඕන. විශ්වයේ නිතරම බලන්නේ ඔයාගේ ප්‍රධාන කම්පණය මොකක්ද කියලා. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා dominant vibration කියලා. ඔයා දවසේ වැඩි වෙලාවක් පොසිටිව් විදිහට ඒ දේ ලැබුණා කියන හැඟීමෙන් ඉන්නවනම් පොඩි වෙලාවල් වලට එන සැක බය වගේ දේවල් ඔයාගේ සම්පූර්ණ ගමන මුළුමනින්ම කඩාකප්පල් කරලා දාන්නේ නැහැ. අන්න ඒකට තමයි මේ ටයිම් බෆර් එක. එහෙම නැත්නම් කාල පරතරය කියන එක තියෙන්නේ. ඒකෙන් කරන්නේ අපේ හිතට එන මේ తాවකාලික නෙගටිව් සිතුවිලි ඉක්මනින්ම යථාර්ථයක් වෙන එක නවත්තලා අපිට ආයිත් පොසිටිව් පැත්තට එන්න ආරක්ෂිත කාලයක් ලබා දෙන එක. ඒක නිසා පොඩි සැකයන් එන එක ගැන බය වෙන්න එපා. ඒක සාමාන්‍ය මනුස්ස ස්වභාවය.
ඒ නෙගටිව් සිතුවිලි ආවම ඒවත් එක පොර බදන්න යන්නේ නැතුව ඒක සාමාන්‍යයි. හැබැයි මගේ ගමන හරි කියන පොසිටිව් හැඟීමට ආයිත් එන්න. ඔයා දවසේ වැඩිපුර කාලයක් ඉන්නේ පොසිටිව් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ප්‍රතිඵලයත් පොසිටිව්ම තමයි. ඉතින් ඔයාලා මේ ඉදිරිපත් කරපු ප්‍රශ්න වලින් වගේම ඔයාලගේ ප්‍රතිචාර වලින් මට හොඳටම තේරෙනවා ඔයාලා වෙනස් වෙන්න උත්සාහ කරනවා කියන එක. ඉතින් මේ යන ගමනේදී ඔයාලට විවිධ බාධක ඒ වගේම ඍණාත්මක දේවල් එන එක සාමාන්‍යයි. එහෙම ආවා කියලා ඔයාලා මේ යන ගමන නතර වෙන්නේ නැහැ. ඉතින් දවසේ වැඩිපුර කාලයක් ධනාත්මකව ඉන්න පුළුවන් තරම් උත්සාහ ගන්න. එතකොට පියවරෙන් පියවර අපිට ඉදිරියටම යන්න පුළුවන්කම ලැබෙනවා. එහෙනම් මම කලින් වීඩියෝ එකෙන් පොරොන්දු වුණා වගේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. ඔයාගේ සිහිනය ඔයාගේ යටිහිතේ පැල කරගන්නේ කොහොමද කියන රහස. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා. මම අදත් මතක් කරනවා ඔයා තාමත් අපේ මේ YouTube channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා අදම අපේ මේ unlimited you family එකත් එක්ක join වෙන්න කියලා. ඒ වගේම තමයි ඔයා තාමත් අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි join වෙලා නැත්නම් ඒ දෙකෙන් එකට join වෙන්න කියලාත් මම ඔයාලට මතක් කරනවා. ඒ වගේ links අපේ මේ හැම දිග වීඩියෝ එකකම පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. අද 2026 අගෝස්තු 21 වෙනිදා. තව හරියටම දවස් 3551කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක Let it shake.